නැවතත් ඔබ මුණ ගැසෙන්නේ SLIT Bro YouTube channel එකෙන්. අද SLIT YouTube channel එකෙන් කතා කරන්න යන්නේ කොහොමද වීඩියෝ රොටේට් කරගන්නේ කියලා. ඉතින් ඒ ගැන කතා කරන්න කලින් මෙතෙක් SLIT Bro YouTube channel එක කට්ටිය subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න. මොකද වීඩියෝ එක රොටේට් කරනවා කියලා අපි නම් කතා කරමු. වීඩියෝ රොටේට් කරනවා අපි සමහරට ෆෝන් එකකින් වීඩියෝ කැප්චර් කරද්දී ඊට පස්සේ ඒක අපි ප්ලේ කරලා බලද්දී අපි කම්පියුටර් එකට හරි අරගෙන ප්ලේ කරලා බලද්දී ඒ වීඩියෝ එක අපිට ඇන්ගල් එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. අපි තුම අපි උඩ බැලිය අතට නැත්තම් වෙනත් වම් පැත්තකට වගේ වයිඩ් ඇන්ගල් එකකින් බැලුවොත් එහෙම එතකොට අපිට වීඩියෝ එක වෙනස්කම් දකින්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ අපිට අවශ්‍ය විදිහට රොටේට් කරගන්න කොහොමද කියලා අපි පහසුවෙන් අපේ Windows 10 වලින් ලැබිලා තියෙන ෆීචර් එකක් තියෙනවා. ඒ හරහා අපි කොහොමද කරන්න කියලා බලමු. මම මුලින්ම ඉස්සෙල්ලාම මම වීඩියෝ තුනක් ඔය කට්ටියට පෙන්නන්නම්. ඒ වීඩියෝ තුන ප්ලේ කරලා මේ වීඩියෝ තුන කොයි විදිහට තියෙන්නේ කියලා. එතකොට ඔකට හොඳට පැහැදිලි අදහසක් එනවා. දැන් මේ වීඩියෝ එක වයිට් ඇන්ගල් එකෙන් වීඩියෝ කරලා තියෙනවා. නමුත් මේ වීඩියෝ කරාට මේක අකුරු කටට කියවන්න ගියත් එහෙම ප්‍රශ්න. ඒ කියන්නේ අකුරු තියෙන්නේ පහළට. දැන් කටට පේනත් මේ වෙනස. මේ පළවෙනි වීඩියෝ එක. දැන් මේකත් මේ වීඩියෝ කරලා තියෙන්නේ පෝට්‍රේට් ආකාරයට. නමුත් මේකත් වීඩියෝ එකේ ඇන්ගල් එක අනිත් පැත්තට තියෙන්නේ. දැන් අපිට මේක රොටේට් කරා ගන්න ඕන මේ වීඩියෝ හරි විදිහට මේවා බලාගෙන නැත්නම් අපිට ඒ කියන්නේ අකුරු ඔකට පේන අකුරු තියෙන විදිහ කොහොම වෙනස මම ඊළඟ වීඩියෝ එකත් පෙන්නන්නම්. මම වීඩියෝ තුනක් තියෙනවා මෙතන. මේ වීඩියෝ තුන අපි බලමුකෝ. දැන් මේ වීඩියෝ එක ගත්තත් මේ වීඩියෝ එක තියෙන්නේ උඩ බෙලිය අතට. ඒ කියන්නේ අපි ෆෝන් එකෙන් රෙකෝඩ් කරාට වීඩියෝ එක අපිට හරිය විදිහට කැප්චර් වෙලා ඒ කියන්නේ ෆෝන් එකෙන් බලද්දී හරියන. නමුත් අපි කම්පියුටර් එකට හරි වෙනම සෙන්ඩ් කරද්දී වීඩියෝ එක දිස්සෙන්නේ මේ ආකාරයට. එහෙනම් අපි බලමු කොහොමද මේක රොටේට් කරගන්නේ කියලා. ඉතින් ඊට කලින් මම මතක් කරන්නම් අපිට මුලින් ඉස්සර අපිට කරන්න පුළුවන් තවත් එකක් තමයි මේ VLC play එක යූස් කරගෙන අපිට වීඩියෝ එකක් රොටේට් කරගන්න පුළුවන්. ඉතින් මේකේ අපි VLC play එක අරගෙන අපි රොටේට් එක tools වලට ගිහිල්ලා performance ගිහිල්ලා අපිට මේක කන්වර්ට් කරගන්න වෙනවා. ඉතින් අපි ඊට වඩා ලේසි අපිට Windows වලින්ම අපිට හඳුන්වලා දීලා තියෙනවා රොටේට් කරගන්න, ඒ කියන්නේ වීඩියෝ එඩිටින් කරගන්න Windows වලින් free inbuilt එකක් තියෙනවා වීඩියෝ එඩිටර් කියලා. අපිට ඒ වීඩියෝ එඩිටර් එක හරහා අපිට පුළුවන් මේක සකස් කරගන්න පුළුවන්, අපිට අවශ්‍ය විදිහට රොටේට් කරගන්න පුළුවන්. එහෙනම් අපි කොහොමද වීඩියෝ එඩිටර් එක ගන්න කියලා අපි මෙතන සර්ච් බාර් එකේ ගිහිල්ලා සර්ච් කරමු වීඩියෝ. අපි වීඩියෝ කියනකොට ඇප් එක යනවා කෙලින්ම මෙතන තියෙන වීඩියෝ එඩිටර් කියලා ඇප් එක. ඉතින් මේ වීඩියෝ එඩිටර් කියන ඇප් එකෙන් තමයි අපි මේ වීඩියෝ එක අපි රොටේට් කරගන්නේ අපිට ඕන විදිහට. ඉතින් මේ ඇප් එක ඕපන් වෙලා ආපුවම පස්සේ අපිට මම පෙන්නන කොහොමද ස්ටෙප් එක කොහොමද මේ කරන්නේ කියලා. ඉතින් මේ විදිහේ ඉස්සෙල්ලාම එනවා මේ විදිය තමයි අපිට ඉන්ටර්ෆේස් එක එන්නේ. මෙතන තියෙන නිල් පාට new video project කියලා අපි එතන ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරලා අපිට මේ video project එකට අපි name එකක් අපි add කරන්න ඕනේ. අපි මෙතන මේ මැද ක්ලික් කරපුවම your project library කියන මෙතන new video මෙතන අපි තියෙන name your video කියලා මම මෙතන name video එක දෙනවා මම V1 කියලා. V-1 edit. මම මේ V-1 edit කියලා මම මෙතන ටයිප් කරන්නේ. මම මෙතනදි ගන්න යන්නේ මේ V1 කියන වීඩියෝ එක. එතකොට මට පැහැදිලිව ඒ වීඩියෝ එක මට ඇඩ් කරා ගන්න පුළුවන්. දැන් මම මේ වීඩියෝ එක ඇඩ් කරගෙන දැන් මම ක්ලික් කරලා තියෙන එතකොට මම මේ පෙන්න මෙතන V-1 edit කියලා. ඊට පස්සේ මෙතන ඇඩ් කියලා තියෙනවා. ඇඩ් කියන තැන මම ක්ලික් කරලා මේ වීඩියෝ කොහෙද තියෙන්නේ? කම්පියුටර් එකේද
නැත්නම් මගේ gallery එකේ නැත්නම් website එක ඒ කොතන තියෙන කියන එක තමයි මෙතනින් අපි select කරන්නේ. මම මේක from this PC කින් තැන click කරනවා. ඊට පස්සේ මම මේ කලින් open කරලා තියෙන මේ තියෙනවා. මම මේ desktop එකේ මගේ folder එකේ තියෙනවා. මම desktop එක select කළා. මගේ මේ මම folder එක හල්ලා තිනවා video rotate කියලා. folder එකට අස්සට යනවා. එතන මම ගිහිල්ලා මගේ පළවෙනි වීඩියෝ එක මේ V1 කියන වීඩියෝ එක මම ඕපන් කරනවා. වීඩියෝ එක ඕපන් වුණාම අපිට තියෙන මේ විදිහට ඊට පස්සේ මම මේක ඇදලා ඩ්‍රැග් කරලා මම මෙතනට දාගන්න ඕන. දැන් මෙතනට ආපුවම පස්සේ මට මේ වීඩියෝ එක මට ඕන විදිහට හදාගන්න පුළුවන්. දැන් මට මෙතන මෙනු එක ඕපන් වුණා. මෙතන බලන්න දකුණු පැත්තට යනකොට අපිට තියෙන මෙතන rotate button එක. නැත්නම් අපිට control R key එක use කරලා control එකයි R එකයි press කරලා අපිට rotate කරා ගන්න පුළුවන් ඕන විදිහට. දැන් බලන්න මේ වීඩියෝ එක මට ඕන විදිහට මම rotate කරා ගන්නවා. right. දැන් මට ඕන මට play කරලා බලන්න පුළුවන්. ඒක වීඩියෝ එක හරියට දැන් ඇවිල්ලා තියෙනවා. නමුත් මෙතන පෙන්වන්නේ මේ විදිහට. නමුත් වීඩියෝ එක අපිට ඕන විදිහට rotate වෙලා තියෙනවා. එහෙනම් අපි මේ වීඩියෝ එක අපි දැන් end කරමු. finish වීඩියෝ එකෙන් දැන් click කරපුවාම අපිට මෙතන quality එක අපිට වෙනස් කරලා ගන්න පුළුවන්. මේක medium ද low ද high ද කියලා මම මේකේ විදිහටම තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන export කියන තැන click කරපුවාම අපිට අහනවා location එක කොහෙද මේක save කරන්න කියලා. මම මේක මේ video rotate කියන තැනම click කරලා මම මෙතන මේ edit කියන මේ විදිහට මේ වීඩියෝ එක මෙහෙම export කරනවා. දැන් මම මේක වීඩියෝ එක auto play වෙනවා. දැන් බලන්න මේ වීඩියෝ එක හරි විදිහට දැන් මේ වීඩියෝ එක තියෙනවා play වෙද්දි අපිට rotate වෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේක නැත්නම් මෙතන close කරනවා. මම මෙතන ගිහලා බලමු edit කියලා මේ තියෙන්නේ. මම මේක දැන් මගේ default play එක තියෙන්නේ VLC play එක. මම ඒකේ play කරද්දි මේ වීඩියෝ එක හරි විදිහට දැන් play වෙනවා. අපි බලමු තවත් එකක්. වීඩියෝ තුනක් තියෙනවා. අපි ඊළඟ වීඩියෝ බලමු. අපිට මේ වීඩියෝ එක මෙතනට මැට් කරන්න පුළුවන් මේ edit නැත්නම් අපිට මේක new එකක් විදිහට ගන්නත් පුළුවන්. දැන් මම මෙතන නම් change කරන්න පුළුවන් name එක. මේක මට select කරලා මේක delete කරන්න පුළුවන්. remove this anyway. ඊට පස්සේ මෙතන මේක මේ වීඩියෝ එක නැතිනම් මේ විදිහට එනවා. මේකත් අපිට මෙහෙම delete කරන්න පුළුවන් select කරලා. ඊට පස්සේ මෙතන මේ edit කිය මෙතන මේ pen එක තැනට ගිහිල්ලා අපිට පුළුවන් මෙතන edit එක 2 කියලා මම මේක දෙනවා. දීලා okay කරනවා. ඊට පස්සේ මම මෙතන මේ add කියන තැන click කරලා from this PC මම වීඩියෝ number 2 එක ගන්නවා. 2 එක අරන් ඒකේ මෙහෙම මම මෙතන drag කරලා ගන්නවා. දැන් මේ වීඩියෝ එක play කරලා බලුවොත් එහෙනම් මේ වීඩියෝ එක යන්නේ මේ විදිහට display වෙන්නේ. අපි ඊට පස්සේ බලමු වීඩියෝ එක මම මෙතන pause කරලා මම වීඩියෝ එක අපිට ඕන විදිහට rotate කරා ගන්නවා. දැන් අපි play කරලා බලමු. හරියට වීඩියෝ එක තියෙනවද කියලා. වීඩියෝ එක හරිය මෙතන අපිට ඩිස්ප්ලේ කරනවා. මම ඊට පස්සේ මෙතන ගිහලා finish වීඩියෝ එකෙන් දැන් ක්ලික් කරනවා. ක්ලික් කළා මෙතනත් මම 6 recommend එකේ තියෙන වීඩියෝ ඊට පස්සේ export කියන දැන් ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට ඕන location එක folder එක select කරලා මම එතන export කරනවා. එතන මේ export වෙනවා මේ blue color එකෙන් highlight වෙලා යන්නේ. මේක end එකට නිකන් ඉන්න ඕනේ. ඊට පස්සේ වීඩියෝ එක play වෙනවා මේකේ. මම මෙතන close කරනවා. play වෙද්දි. ඊට පස්සේ අපි මෙතනට ගිහලා බලමු. අපේ folder එකට ගිහිල්ලා වීඩියෝ එක double click කරනවා. අතට අපිට වීඩියෝ එක හරි විදිහට play වෙනවා එතනදී. දැන් අපි වීඩියෝ දෙකක් කරා. අපේ තුන්වෙනි වීඩියෝ එක තමයි මේ අපි ගන්න යන්නේ. මේ තුන්වෙනි වීඩියෝ එක මේක V3 කියන එක බලමු නැත්ත පාර පෙන්නන මේක මේ වීඩියෝ එක අතර මේකේ තියෙන උඩ බෙලිය අතර තියෙන අපි ඒක සකස් කරලා ගමු. දැන් අපි මෙතනට ගියා මට ඕන මේකෙම ඇඩ් කරන්න පුළුවන්. මම මේක select කරා මෙතන delete කරා මේක select කරා මෙතන delete කරා මෙතන edit ගියා
මෙතන මම number 3 කියන තැන දුන්නා. දීලා okay කරා. ඊට පස්සේ මෙතන අර විදිහටම add කියන තැන ක්ලික් කරා. ඊට පස්සේ from this PC කියන තැන ක්ලික් කරා. ඊට පස්සේ මම මේ අවශ්‍ය කරන ෆයිල් එක v3 කියන එක ගත්තා. ඊට පස්සේ ෆයිල් එක මම මෙතන drag කරා. ඉතින් දැන් මම වීඩියෝ 3ක් කරකට හොඳට ඒතකොට පැහැදිලි වෙනවා මේ වීඩියෝ එක කොහොමද පහසුවෙන්. ඔකටට මේ Windows 10 වල තියෙන මේ වීඩියෝ එඩිටර් කියන එක හරහා කොහොමද මේක ඉන්බිල්ට් වෙලා තියෙන මේ ඇප් එක. ඉතින් ඔකට ලේසියෙන් පහසුවෙන් මේ වීඩියෝ එඩිටර් එක යූස් කරගෙන ඔකට වීඩියෝ එක රොටේට් කරගන්න පුළුවන්. දැන් අපි මේ වීඩියෝ එක දැන් මේක රොටේට් කරමු. මෙතන රොටේට් කරන්නට ගියා. දැන් ප්ලේ කරලා බලමු අපි. ඒතර වීඩියෝ එක හරි විදියට ඇන්ගල් එකට ඇවිල්ලා තියෙනවා. හරි විදියට ඇන්ගල් ආපම් පස්සේ අපි කරන්නේ මොකද? ෆිනිෂ් වීඩියෝ කියන තැන ක්ලික් කරා. ඊට පස්සේ මෙතනදී අපි 6 වීඩියෝ ක්වොලිටි එක දුන්නා. එක්ස්පෝර්ට් කියන තැන දුන්නා. ඊට පස්සේ මේක ෆෝල්ඩර් එක අපිට පිට තියෙන අපිට ෆෝල්ඩර් එක මම නැවත පාර පෙන්නනවා. ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා අවශ්‍ය කරන ෆෝල්ඩර් එක ගිහිල්ලා බ්‍රවුස් කරලා එතනට ගිහලා අපිට වෙන නමක් දෙන්න ඕන. මෙතන නම චේන්ජ් කරන්න පුළුවන් කට්ටියට. මම කට්ටිය අවශ්‍ය නම් මම මේක චේන්ජ් කරන එඩිට් මම මෙතන 3 කියලා දෙන්න. නැත්නම් මෙතන අපි තින් වීඩියෝ නම් මේකනේ අපි මේ විදිහට නම අපිට වෙනස් කරලා ආයෙ දෙන්නත් පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. ඊට පස්සේ මෙතන එක්ස්පෝර්ට් කියන තැන ක්ලික් කරලා පාමු. දැන් වීඩියෝ එක්ස්පෝර්ට් වෙගෙන යනවා මේ බ්ලූ කලර් එකකින්. තියෙන ගමන් ඔටෝ මේක ලෝඩ් වෙනවා වීඩියෝ එක ප්ලේ වෙන්න. වීඩියෝ හරි විදිහට මම මෙතෙන් ක්ලෝස් කරනවා. මම ආයි ෆෝල්ඩර් එක අස්සට ගිහිල්ලා මම මේ මෙතන v3 edit -3 අපි අර රීනේම් කරලා දුන්න නේම් එක අපිට එහෙමම තියෙනවා. මම මෙතන ප්ලේ කරනවා නේ අවසරය. එහෙනම් අපේ මේ වීඩියෝ එක හරියට රොටේට් වෙලා ආවිල්ලා තියෙනවා. එහෙනම් නැවතත් මම කොහෙන්ද අපි මේ වීඩියෝ එඩිටර් කියන එක ගත්තේ? කොයි විදිහට අපි ඒක ගල්ලා මුලින්ම වීඩියෝ එක ඕපන් කරගන්න කොහොමද කියලා මම නැවතත් මම පෙන්නන්නම්. අපි වීඩියෝ එඩිටර් කියන එක අපි මම ටික අයින් කරලා ඉන්නා. අපිට මෙතන type here to search කියන තැන අපේ ටාස්ක් බාර් එකේ සර්ච් කියන තැන ගිහලා තමයි අපිට ටයිප් කරන්න ඕනේ වීඩියෝ එඩිටර් කියලා. අපි සාමාන්‍ය වීඩියෝ කියලා ගහනකොට එනවා. ඒ වගේම අපිට මේක සම්පූර්ණ ටයිප් කරන එඩිටර්. එතකොට මේ ඇප් එක අපිට පෙන්නනවා. අපි මේ ඇප් එක සිලෙක්ට් කරන් තියෙන ක්ලික් කරන් තියෙන ඇප් එක උඩ. ඊට පස්සේ මේ විදිහට තමයි ඇප් එක ඕපන් වෙලා ඉන්නේ. ඊට පස්සේ මෙතන අපි new project කියන තැන අපි ක්ලික් කරමු. අපි කලින් කරපු project එක තියෙනවා. new project අපි මෙතන මේ කලින් ඇවිල්ලා තියෙන project එක අපිට මේ ටික සිලෙක්ට් කරලා අපිට delete කී එක press කරලා අපිට අයින් කරා ගන්න පුළුවන්. මෙතන මේ remove කියලා තියෙන මෙතන remove yes project එක මම මේ අලුත් විදිහට දැන් අපිට තියෙන්නේ. ඉතින් අපි මේ new project කියන තැන ඊළඟ ක්ලික් කරලා ඊට පස්සේ මෙතන project එක name එකක් අහනවා. අපි අපිට අවශ්‍ය කරන project name එක දීලා මම මේක test කියලා දෙන්නම්. දැන් මොකටද okay ඊට පස්සේ තියෙනකොට මෙතන add කරන්න වීඩියෝ එකක් මම නැවතත් බේසික් කියන්න ටක් ගාලා ඉක්මනින්ම වීඩියෝ එක ඇඩ් කරා. ඊට පස්සේ වීඩියෝ එක ඩ්‍රැග් කරා මෙතනට. වීඩියෝ එක ඩ්‍රැග් කරා මෙතනට. ඊට පස්සේ අපි වීඩියෝ එක රොටේට් කරා. ඊට පස්සේ ෆිනිෂ් වීඩියෝ එකෙන් දැන් ක්ලික් කරන් තියෙනවා. ඊට පස්සේ එක්ස්පෝර්ට් කරන්න. ඊට පස්සේ එක්ස්පෝර්ට් කරන්න ඕන ෆෝල්ඩර් එක කොහෙද තියෙන්නේ ඒක ලොකේෂන් එක වට සිලෙක්ට් කරලා දීලා එක්ස්පෝර්ට් කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඒ වීඩියෝ එක හරියට රොටේට් කරලා තියෙනවා. ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකක් අපි මුණ ගැසෙමු SLIT Bro YouTube channel එකේ. ඉතින් මෙතෙක් SLIT Bro YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon click කරන්න. අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් මුණ ගැසෙමු.